දවසක් ඔයාලා හැමදෙනෙක්ටම අද කතා කරන්න යන්නේ ට්‍රෙන්ඩින් ටොපික් එකක් වෙලා තියෙන CapCut ටෙම්ප්ලේට් වීඩියෝ හදන එක ගැන. හැමෝම වගේ කරන්නේ TikTok app එකෙන්ම ටෙම්ප්ලේට් එකක් අරගන්න එක. ඒ වුණාට මේක ටිකක් කරදර වැඩක් ඉඳලා අද අපි බලමු ටෙම්ප්ලේට් එකක් ලේසියෙන්ම හොයාගෙන වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ Play Store එකට යන්න. ගිහිල්ලා CapTool කියලා සර්ච් එකක් දාන්න. සර්ච් එකක් දැම්මම ඔයාලට උඩින්ම පේන ඇති CapTool කියලා app එකක් එනවා. මම ඒක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන දැනටමත්. ඔයාලට පුළුවන් ඒක ඩවුන්ලෝඩ් කරගන්න. දැනටමත් 10k වගේ ඩවුන්ලෝඩ් කරලා තියෙනවා ඒක. මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයගොල්ලෝ ඕපන් කරගන්න CapTool app එක. මේකත් ටිකක් TikTok ස්ටයිල් එකට තමයි හදලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඕපන් කරපු ගමන්ම use this template කියන එක තියෙනවා. ඒකින්ද ඉක්මනට ඔබ වින්න දෙයක් නැහැ. ගත්ත ගමන් හදන්න තියෙන්නේ. මෙතන use this template කියන එකට ක්ලික් කරලා ඔයාලට පේනවා ඇති Chrome එකෙන් ඕපන් වෙනවා template එක. template එක ඕපන් වුණාම යට තියෙනවා මෙතන රතු පාටින් use this template in CapCut කියලා. ඔයාලට පේනවා ඇති දැන් TikTok එකෙන් ආපුවාම වගේම මෙතන ඇඩ් වෙලා තියෙනවා template එක use කරන්න කියලා. මෙතන use template කියන කොට ක්ලික් කරාම ඕගොල්ලන් gallery එකට open වෙන්නේ. ඕගොල්ලන්ට තියෙන්නේ ඕගොල්ලන් කැමති ෆොටෝ එක මෙතන ඇඩ් කරගන්න. ඇඩ් කරලා මෙතන next කියන එක ක්ලික් කරන්න. මෙතන උඩ තියෙන export කියලා එකක්. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙතන උඩින් වෙනවා ඔයගොල්ලන්ට ඕන resolution එක තෝරන්න. ඔයාලට පේනවා මෙතන file size එකක් තියෙනවා MB 12ක් කියලා. ඉතින් මෙතන TikTok එකේ watermark එක නැතුව මේවා කරන්න තිබ්බේ. මම ඒක උඩ ක්ලික් කරාම නිකම් export වුණා. මම ඒක කට් කරලා gallery එකට යනවා. ඉතින් අද කතා කරේ TikTok app එකේ තියෙන template එකක් කොහොමද ලේසියෙන්ම හොයාගන්න කියලා CapCut එකේ edit කරගන්න. අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වීඩියෝ බලන්න අනිවාර්යයෙන්ම අල්ලලා තියෙනවා subscribe button එක click කරන්න. එහා පැත්තේ bell icon එක තියෙනවා click කරලා all දාගෙන තියාගන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට ඉක්මනටම බලන්න පුළුවන්. වීඩියෝ එක වටනවා කියලා හිතනවා නම් like එකක් දාලා comment එකක් දාන්න. අදට මම වීඩියෝ එක නවත්වනවා. හැමෝටම සුබ දවසක්.